ආයිබෝවන් මගේ YouTube channel එකට ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. මම අද ඔයාලට කියලා දෙන්නේ රසම රස ක්‍රිස්මස් එකට හදාගන්න පුළුවන් Red Velvet Brownie එකක් තමයි මම අද ඔයාලට කියලා දෙන්න හිතුවේ. ඉතින් ඒකට අපි අවශ්‍ය කරන ද්‍රව්‍ය ඉක්මනින්ම බලමු. ඒකට අවශ්‍ය වෙනවා සීනි, butter, vanilla, විනාකිරි, බිත්තර මට මේකට කොටස් දෙකකට ඕන වෙනවා. ඒකයි මම මෙහෙම වෙන් කරගෙන ඉන්නේ. කොකෝවා පවුඩර්, ලුණු, පිටි, සීනි අවශ්‍ය වෙනවා. මම ඔයගලන්ට කිව්වේ වර්ග දෙකකට ඕන වෙනවා කියලා. ඒක මේ දෙවෙනි එකට අවශ්‍ය වෙන සීනි ස්වල්පය. ඒත් එක්කම අපිට ක්‍රීම් චීස් අවශ්‍ය වෙනවා. අපි ටක් ගාලා බලමු කොහොමද මේක හදාගන්නේ කියලා. ඔව් දැන් මම පිටි ටික මේකට දාගත්තා. ඒකටම මම ලුණුත් දාගත්තා. මේකට මම කොකෝවා පවුඩර් ටිකක් මෙහෙම දාගන්නවා. මම මේක පොඩ්ඩක් මික්ස් කරගන්නවා. දැන් මම ගන්නවා මේ වගේ බෝල් එකක් අරගෙන මේකට අපි බිත්තර ටික කඩලා දාගන්න ඕනේ. අපි බලමු. දැන් මම බිත්තර 4 තියෙන එක තමයි අපි ගත්තේ. බිත්තර 2 තියෙන එක පැත්තකට කරලා තියෙන්නේ. මේ අපි දැන් බීට් කරගමු. සීනි ටික දාගත්තා. දැන් මම මේකට බටර් ටික එකතු කරගන්නවා. මේකට වැනිලත් එකතු කරගමු. දැන් අපි මේක හොඳින් බීට් කරගමු. අපි මෙන්න මේ විදිහට බීට් කරගත්තා. දැන් මේකට අපි ටිකෙන් ටික පිටි එකතු කරගන්න ඕනේ. මේ විදිහට ඔක්කොම පිටි ටික දාලා අපි මිශ්‍ර කරගමු. මේ විදිහට මම පිටි ටික ඔක්කොම මික්ස් කරගත්තා. දැන් මේ වෙලාවේ අපි තියාගත්ත විනාකිරි ටික දාගන්නවා. දැන් මේ මිශ්‍රණය අපි පැත්තක තියලා අපේ ක්‍රීම් චීස් මිශ්‍රණය හදාගන්න තමයි යන්නේ මම දැන් ක්‍රීම් චීස් එක බීට් කරගන්න යන්නේ. මේකට මම සීනි ටිකක් තියාගත්තනේ. අපි ඒ ටික දාගන්නවා. දාලා මේක හොඳින් මේකට අපි බිත්තර දෙකක් දාගමු. අපි දැන් කලින් හදාගත්ත බැටර් එක මේ චොක්ලට් බැටර් එකට මම දැන් රෙඩ් ෆුඩ් කලරින් එකතු කරනවා. ඕගලන්ට කලරින් දාගන්නත් පුළුවන් ලික්විඩ් කලරින්. මම මේකට ජෙල් දාගන්නවා. පාට මම මදි නම් මමත් එකතු කරනවා. මොකද මේක ටිකක් රතු පාටට තියෙන්න ඕනි හින්දා. අපි බලමු. මම මේකට චොක්ලට් චිප්ස් ටිකක් දාගත්තා. මට ඒක පොඩ්ඩක් වීඩියෝ එක චුට්ටක් මිස් වෙලා වගේ තියෙනවා. ඉතින් sorry. මේකට මම චොක්ලට් චිප්ස් ටිකක් දාගත්තා. white chocolate. ඔයාලට කැමති නම් දාගන්න පුළුවන්. ඒත් එක්කම මම මේ වෙලාවේ මේ වගේ චුට්ටක් බැටර් එකෙන් අයින් කරගත්තා. මේ වගේ ට්‍රේ එකක් තමයි අද මම සූදානම් කරගෙන තියෙන්නේ. මගේ oven එක මේ වෙලාවේ සෙල්සියස් අංශක 180ට මම ප්‍රීහීට් කරලා තියෙනවා. විනාඩි 40ක් 45ක් වගේ යද්දී මම මේක බේක් කරගන්නවා. ඉතින් අපි මේ ට්‍රේ එකට මෙන්න මේ විදිහට දාගන්නවා අපි. මේ විදිහට මම රතු පාට බැටර් එක දාගත්තා. දැන් මෙතනදී මම දාන්න යන්නේ ක්‍රීම් චීස් බැටර් එක. ඒක අපි මෙන්න මේ විදිහට උඩින් හිමින් වතුර ගන්න ඕනේ. මේ විදිහට මම දාගත්තා. අපි මේක හිමින් පැලට් නයිෆ් එකකින් හිමින් තුනී කරගන්න ඕනේ.
ඊට පස්සේ අපි මේ අරගෙන මං චුට්ටක් තියාගත්තනේ වෙනම මේ වගේ බැටර් එක මෙන්න මේ වගේ චුට්ටක් ඔන්න ඔය විදියට දාගන්න ඕනේ. ඊට පස්සේ ඕගොල්ලන් මේ වගේ මොකකින් හරි මේ විදියට පොඩ්ඩක් නිකන් ස්පයිරල් කරගන්න මේ විදියට. ඊට පස්සේ අපි මේක බේක් කරගමු. ඊට පස්සේ අපි මෙහෙම පොඩ්ඩක් මේ විදියට ටැප් කරලා දැන් අපි oven එකට දාගමු. ඕ මේක තමයි අපේ චීස් කේක් එක. මම බැලුවා මෙන්න මේ විදියට මෙහෙම මුකුත් දෙන්නේ නැහැ. ඉතින් මම දැන් මේක දැම්මම අපිට කන්න බෑ රස්නේ. කෑලි කපන්න අපි දැන් මේක ෆ්‍රිජ් එකේ දාලා පැයක්වත් තියන්න ඕනේ. ඊට පස්සේ අපි කෑලි කපා ගමු. ඉතින් මේක තමයි මම පැයකට විතර ෆ්‍රිජ් එකේ දාලා ගත්ත බ්‍රවුනි එක. අපි බලමු දැන් කොහොමද මේක කපලා කියලා. ඔයගලන්ට මම කියනවා මේ රෙසිපි එකට ඔයගලන් හදනවා නම් මීට වැඩිය තුනී ට්‍රේ එකකට තව ටිකක් දාන්න. එතකොට ඔයගලන්ට ගොඩක් කෑලි කපා ගන්න පුළුවන්. ඉතින් මේ බලන්න හරිම ලස්සනයි. ඒ වගේම රසටත් තියෙයි. අපි පොඩ්ඩක් කාලා බලමු. ඇත්තටම රසයි. ඉතින් ඔයගලන් ක්‍රිස්මස් එකට මේක හදලා බලන්න. මේක මෙච්චරම උසට ඔයගලන් ගන්න එපා. මොකද මට මං හිතුවේ ඇත්තටම මේ ට්‍රේ එකට මේක ගාන්න තියෙයි කියලා. නමුත් අපි මේක තව ටිකක් චුට්ටක් දිග ට්‍රේ එකක් ගත්තා නම් මීට වැඩිය මට තුනී කරගන්න තිබ්බා. මේක ගොඩක් ලොකුයි. ඒ නිසා ඔයගලන් පොඩි කෑලි වලට කපා ගන්න මේ විදියට දානවා නම්. ඉතින් මං හිතනවා ඔයගලන් මේ රෙසිපි එකට ගොඩක් කැමති වෙයි කියලා. ලබන සතියේත් මේ වගේම ලස්සන රස රෙසිපි එකක් අරගෙන ඔයගලන්ගේ නිවසට එනවා. නත්තලත් සමගි. එතෙක් නවතින්නම්මා. මම Yvonne.